නිවසේ විදුලි පද්ධතියේ ජලනල පද්ධතියේ දෝෂයක්ද? ශීතකරණය වායු සමීකරණය නිවසේ විදුලි උපකරණ අක්‍රිය වෙලාද? තනියම වයරින් කරන්න ඉගෙන ගන්න ආසද? මේ හැම දෙයක්ම සිංහලෙන් ඉගෙන ගන්න එකතු වෙන්න අපි සමග. ටැංකිය පිරුණාට පස්සේ ඔටෝමැටිකලි වතුර පිරෙන එක ඕෆ් වෙන්න. ඒ වගේම ටැංකියේ වතුර මට්ටම පහළ ගියට පස්සේ ඔටෝමැටිකලි ටැංකියේ වතුර පිරෙන්න හදා ගන්න පුළුවන් පුංචි ගැජට් එකක් තමයි මේ තියෙන. අපි මේකට කියනවා ෆ්ලොට් වෑල් එක කියලා. ඉතින් වෝටර් බෝඩ් ලයින් එක අරගෙන තියෙනවා මේ වෑල් එක වලට අත්‍යවශ්‍ය භාණ්ඩයක් වෙනවා. ඉතින් ගොඩක් දෙන්නේ මේක බෝල් වෑල් එක කියලා කියනවා. මේක නිවැරදි වචනය වෙන්නේ ෆ්ලොට් වෑල් එක. ඉතින් මේක සම්පූර්ණයෙන්ම පිත්තල වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේක වෙළඳ පොලේ මිලදී ගන්න එක රුපියල් 2000ක් වගේ මුදලක් වෙනවා. ඉතින් අපි බලමු මේ ෆ්ලොට් වෑල් එක කොහොමද අපි ටැංකියට නියම ආකාරයට සවි කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ ෆ්ලොට් වෑල් එකේ තියෙන මෙන්න මේ කොටස ඔයාලා අයින් කරගන්න ඕනේ. මේ කොටස අපිට අවශ්‍ය වෙන්නේ නැහැ දැනට. මෙතන පිත්තල කපරින් එක සහ මෙතන රබර් වොෂර් එකක් තියෙනවා. අපි ඒකත් අයින් කරගන්නවා. ඉතින් මෙතන තියෙනවා ට්‍රෙඩ් කොටසක්. මේක සයිස් එක අඟල් භාගේ. භාගේ PVC බට තියෙන තුන් කල්ලි PVC බට තියෙන. ඉතින් මේ බෝල් වෑල් එක සවි කරන්නේ අපි භාගේ පයිප් ලයින් එකට හින්දා. මොකද අපිට වෝටර් බෝඩ් ලයින් එකෙන් හම්බෙන පයිප් සයිස් එක වෙන්නේ බොහෝ දුරට ගෙවල් වලට පයිප් සයිස් එක භාගේ. ඉතින් ඒක නිසා තමයි භාගේ ෆ්ලොට් වෑල් එකක් අපි හાર્ඩ්වෙයාර් ෂොප් එකකින් මිලදී ගන්නෙ. ඉතින් ඔයාලට මේවා හાર્ඩ්වෙයාර් ෂොප් වලින් එහෙම නැත්නම් ප්ලම්බින් අයිටම්ස් තියෙන ෂොප් වලින් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ට්‍රෙඩ් සීල් එකක් අපි අරගෙන මේ ට්‍රෙඩ් සීල් එකේ වට කිහිපයක් අපි මේ විදිහට ට්‍රෙඩ් එකේ ඔතා ගන්න ඕනේ. මොකද අපි PVC faucet socket එකට අපි මේ ට්‍රෙඩ් එක සවි කරනකොට හොඳින් සීල් වෙන්න ඕනේ වතුර ලීක් වෙන්නේ නැති වෙන්න. ඉතින් මේ තියෙන්නේ ටැංකියේ අවුට්පුට් අඟල් 1.5 නලය සහ ටැංකියේ වතුර ෆිල් වෙන අඟල් භාගේ ලයින් එක. මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් යුනියන් එකක් දාලා තිනවා. මම මේක හදිසියට ටැංකිය ගලව ගන්න අවශ්‍යතාවයක් වුණොත් ඒක මට සිද්ධ කරගන්න ඕන හින්දා ඉතින් මේ තියෙන්නේ අඟල් භාගේ ලයින් එක ටැංකියට ඉන්පුට් වෙන. ඒ කියන්නේ පාරේ ලයින් එකෙන් වතුර එන්නේ මෙන්න මේ බටේ හරහා. මේක තමයි අඟල් භාගේ ලයින් එක. ඉතින් අපි මේ ලයින් එකට තමයි අපි ටැංකිය ඇතුලෙන් මේ ෆ්ලොට් වෑල් එක සවි කරගන්න හදන්නේ. අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මේ ලයින් එක ඇතුලට අරගෙන අපි අඟල් 4ක් විතර ටැංකිය ඇතුළට වෙන්න බටේ කපාගෙන ඊට පස්සේ faucet socket එකක් දානවා. ඒ කියන්නේ ඇතුළත පොට තියෙන socket එකක්. මේ තියෙන්නේ අන්න ඒ ඇතුළත පොට තියෙන socket එක. ඉතින් මේකට තමයි අපි ෆ්ලොට් වෑල් එක සවි කරගන්නේ. මේක ඇතුලේ තියෙන ට්‍රෙඩ් දාර වගේ වලට මෙහෙම ඇලුවට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ faucet socket එකට තමයි අපි අර ට්‍රෙඩ් සීල් දාගෙන සකසගත්තු ෆ්ලොට් වෑල් එක මෙන්න මේ ආකාරයට සවි කරගන්නේ. ඉතින් ඔයාලට පිත්තල ෆ්ලොට් වෑල් වගේම ප්ලාස්ටික් ෆ්ලොට් වෑල් තියෙනවා. ඉතින් ප්ලාස්ටික් ඒවා ගන්න එපා. ආයු කාලය අඩුයි. ඉතින් ඉක්මනට කැඩෙන්න බලනවා. ඉතින් රුපියල් 2000ක් වගේ මුදලකට මේක වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට faucet socket එකට මේක සවි කරගන්න ඕනේ. ස්පැනර් එකක් හරි පයිප් රෙන්ජ් එකක් හරි ආධාරයෙන් ඔයාලා මේක වතුර ලීක් වෙන්නේ නැති වෙන්න ඒ වගේම faucet socket එක පැලෙන්නේ නැති වෙන්න ඔයාලා මේ විදිහට සවි කරගන්න ඕනේ. හරියටම මේක සවි කරගත්තට පස්සේ මේ බෝල් එක නැත්තම් ප්ලාස්ටික් බෝලේ පල්ලෙහාට මෙන්න මේ විදිහට කෙලින් තියෙන්න තමයි අපි මේක හරියට ස්ථානගත කරගන්න ඕනේ. දැන් ටැංකියේ වතුර තියෙනවා. බෝලේ මෙන්න මේ ආකාරයට පල්ලෙහාට ගියාම අපි නිගමනය කරනවා ටැංකියේ වතුර මට්ටම පහළ ගිහිලා තියෙන. එතකොට ඔටෝමැටිකලි ටැංකියේ වතුර පිරෙනවා. බෝලේ නැවත උඩට ආවට පස්සේ වතුර පිරෙන එක ඕෆ් වෙලා ඔටෝමැටිකලි වතුර පිරෙන එක නවතිනවා. දැන් අපි වෑල් එක ඇරලා තියෙන්නේ. මම අතින් මේ විදිහට බෝලේ පාත් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වතුර පිරීම පටන් ගන්නවා. නැවත බෝලේ උඩට ඉසුවහම වතුර පිරෙන එක නවතිනවා. ඉතින් ඔයාලට මේක මැනුවලි කරන්න අවශ්‍යතාවයක් නැහැ. මීටරේ ගාවින් වෑල් එක ඇරලා තියන්න ඔයාලට. එතකොට ඔටෝමැටිකලි ටැංකිය ඕෆ් වෙන එක පිරෙන එක ඔයාලට සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා වීඩියෝ එකෙන් යම්කිසි අවබෝධයක් ගත්තා, අදහසක් ගත්තා කියලා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න. කිසියම් ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට පළ කරන්න. අපි කැමතියි ඒවට උත්තර දෙන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, channel එක subscribe කරන නැති කෙනෙක් ඉන්නවා channel එක subscribe කරන්න. සුබ දවසක් සිළුම දනාට.